ආයිබෝවන් ඔයා මේක තුරයින්නේ OpenLK YouTube channel එකේ CSS Lesson series එක 4 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි අද වීඩියෝ කතා කරන බලාපොරොත්තු වෙන්නේ CSS වල ගොඩක් වෙලාවට පාවිච්චි කරන අපිට ඕන වෙන floating කියන මාතෘකාව ගැන. හරි අපි අද යමු අපේ අද වීඩියෝ එකට. ඉතින් මම මෙන්න මේ විදියට මගේ basic text එක දාගෙන මේ විදිහට හදාගෙන තියෙනවා මගේ HTML file එක HTML tag එක දාලා head tag දාලා style මේ විදිහට CSS වල මේක දාලා head tag එක close කරලා body tag එක open කරලා HTML tag එක close කරලා body tag එක close කරලා ඒව දාගෙන මම තියෙනවා ඒව ඔයාලා දන්නවා නිසා මේ කලින් දාගෙන තමයි ඉන්නේ. හරි අපි අද බලමු මොකද්ද මෙතන floating කියන එකෙන් කරන්න පුළුවන් කියලා. එතකොට මම මෙතන එකක් අයින් කරගන්නවා. ඊට පස්සේ මෙතන මගේ මේ දෙකකින් තමයි මම කරලා පෙන්නන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ ඔයාට ඕන වෙනවා මෙතන ඔයා දැන් මෙතනට මම මුලින්ම ඒක හොඳට පේන්න ඕන නිසා මම මෙතනට ඔයාලා මතකද කලින් වීඩියෝ එකක කතා කරා ක්ලාස් එකක් ඇඩ් කරගන්න විදිය. ඒකෙදි අපිට පුළුවන් ඩිවිෂන් එකක් දාලා ඒකට ක්ලාස් එකක් ඇඩ් කරගන්න. එතකොට ඔයා කරන්න ඕනේ ඩිවිෂන් කියන එක වචنين ගත්ත div කියන වචනයෙන් ඒකෙන් ටයිප් කරගෙන ඒකට ක්ලාස් එකක් දෙන්න ඕනේ. ක්ලාස් එකක් දීලා සමාන ලකුණු දාලා අර කලින් විදියටම ඒ ක්ලාස් එකට අපිට නම දෙන්න පුළුවන්. මම ඒකට දෙන්න section 1 කියලා. section 1. ඒකට ඔයාට කැමති නමක් දී ගන්න පුළුවන්. එන්නට මම මේක මගේ ලේසියට මේ විදියට නමක් දා ගන්නවා section 1 කියලා. ඊට පස්සේ division මෙතන මගේ ඒ division එක මම මෙතන මගේ මෙතන පළවෙනි එකෙන් close කර ගන්නවා. ඔයාට ඕන මෙතනින් division class එක close කරලා ඒ දෙකම එකට කියන ඔයාට ඒක කියන්න පුළුවන් මට මේක විතරක් ඕන නිසා මම මෙතනින් division class එක මෙතන close කරලා දානවා. ඊට පස්සේ මම එක division එකක් හදාගෙන ඉවර අපි ඊට පස්සේ මේකටත් අපි මේ විදිහටම හදාගන්න එකක් කලින් විදියට div class සමාන ලකුණු දාලා උඩ කමාන්ඩ් එක ඇතුළේ ආට නමක් දෙන්න පුළුවන්. මම ඉතින් section 2 කියලා දෙනවා. හරි ඊට පස්සේ මම මේ විදිහට වහගෙන ඊට පස්සේ මේ විදිහට මේකත් වහගෙන ඊට පස්සේ මම division class එක මෙතෙන් මම close කරගන්නවා. හරි ඒක මම ෆයිල් එක සේව් කරගෙන රිෆ්‍රෙෂ් කරලා පෙන්නනවා. ඔයාලට මොකද වෙන්නේ ඒකේ. ඊට පස්සේ අපි ඒකට CSS කොටස තමයි අපි මේ class දාගෙන ඇඩ් කරගන්න. අපි දැන් තාම CSS වල ලිව්වේ නැහැ. අපි දැන් පටන් ගමු CSS වල ලියන්න එක. අපි දැන් මුලින්ම මෙතන section 1 එක තමයි ලියන්න ඕනේ. මෙතන මම ඒකට ඔයාලට මතකද අපි ඒ class ඒ කියන්නේ class එක අපි ලිව්වට පස්සේ අපි මෙතන CSS වල ලියන්න කලින් dot එකක් තියලා තමයි මෙතන class එකේ නම දෙන්න ඕනේ. මම මෙතන dot එකක් තියලා section 1 කියන එක type කරගන්නවා. ඊට පස්සේ මේ කලින් විදියටම වරහණක් open කරගන්න මේ විදියට. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය දේවල් මෙතන type කරගන්න පුළුවන්. මම මුලින්ම මෙතන මේක මගේ එකේ font එක size එක වැඩි කරගන්නවා. 100-200ක් විතර දාලා ඊට පස්සේ මෙතන පල්ලෙහාට ගිහිල්ලා මම මේකට width එකකුත් දා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට දාගෙන මම ඒකට දෙන්නම් 200යි px වගේ. ඊට පස්සේ මේකත් මම මෙතන ක්‍රොස් කරගෙන ඊට පස්සේ අනිත් පේජ් එකට ගිහලා මම ඒකට background color එකකුත් දා ගන්නවා. background color ඒකට මම red color දා ගන්නවා. හරි ඊට පස්සේ මම මේ section පළවෙනි section එකේ CSS කොටස මෙතනින් අහගන්න මේ විදියට close කරගන්නවා. ඊට පස්සේ මම මේක ෆයිල් එක save කරලා පෙන්නනවා මොකක්ද වෙලා තියෙන්නේ කියලා. එතකොට ආට පේන මෙන්න මේ විදියට රත් වෙලා ඒ කියන්නේ මම width එකෙන් තමයි මේක width එකට දාලා තියෙනවා. ඊට පස්සේ මගේ red color එක මම දීලා තියෙනවා. මේ විදියට මම section 2 එකක් හදා ගන්නවා. අද කරන lesson එක පැහැදිලි වෙන්න තමයි මම මේ මුලින් මේ විදියට හදාගන්නේ. ඊපස්සේ මම section 2 එක මේ විදිහටම හදා ගන්නවා. මේ විදිහට මම මේ ටිකම copy කරගන්නවා ඉක්මනට මේක කරගන්න. මේ විදිහට font එක size එක දෙකම තියලා width එකත් ඒකම තියලා background color එක වෙනස් කරගන්න green වලට. දෙක වෙනස් වෙලා පේනවා මම part දෙකක් දාගන්න මේ විදිහට. ෆයිල් එක සේව් කරලා පස්සේ ඔයාලට පේන මේ විදිහට තමයි මේ දෙක පෙන්වන්නේ. ඊට පස්සේ ඔයාලට ඕන වෙනවා මෙතන ඔයාලට පේන මෙතනට පස්සේ මේකේ අනිත් පේලිය තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට ඕන වෙනවා මේක මෙතනින් එහා පැත්තටම දාන්න තියාගන්න. එතකොට ඔයා කරන්න ඕනේ float කියන එක පාවිච්චි කරන එක float කියන tag එක පාවිච්චි කරන එක.
එතකොට ඔයා කරන්න ඕන මුලින්ම මෙතන ඔයා මෙතන ඩිවිෂන් ක්ලාස් දාගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාට ගන්න තියෙන්නේ CSS කොටස තමයි කරගන්න තියෙන්නේ. මම මුලින් section 1 එක ඒකට මෙන්න මෙතනින් යටට ගිහිල්ලා float කියන tag එක type කරගන්නවා. float කියලා මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට කලින් විදිහට ටික් දෙකක් තියලා left ද right ද කියලා ඔයාලට දෙන්න පුළුවන්. මම ඒකට left කියලා දෙන්නම්. ඊට පස්සේ මේ විදිහට මේක වහ ගන්නවා. ඊට පස්සේ අපි section 2 එකටත් යනවා. section 2 එකටත් ගිහිල්ලා මම float කියලා මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ ටික් දෙක තියලා ඒකටත් මම left කියලා දෙනවා. left කියලා දුන්නාට පස්සේ මේක ෆයිල් එක සේව් කරගත්තට පස්සේ ඔයාලට පේන මෙන්න මේ විදිහට එක ළඟ මේ විදිහට ඇවිල්ලා තියෙනවා. හරි අපි දැන් බලමු කොහොමද කියලා. මේක එක මේකක් මේ පැත්තේ තියලා එක left එකේ තිබලා අනිත් එක right එකට යන්න. ඒ කියන්නේ මේක දෙපැත්තට යවන්නේ කොහොමද කියලා. එතකොට අපි කරන්න ඕනේ මේකේ section 1 එක මම left එකේම තියෙනවා. ඔයාලට ගන්න තියෙන section 2 එක right එකට යවන්න. හරි දැන් මේක ෆයිල් එක සේව් කරගෙන රිෆ්‍රෙෂ් කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේ එක මේකක් මේ පැත්තට ගිහලා තිනවා අනිත් එක මේ පැත්තට ඇවිල්ලා තියෙනවා. ඒ විදිහට ඔයාලට පුළුවන් මේක දෙපැත්තට දාගෙන ඔයාගේ ඕන විදිහට ඒ ඔයාගේ වෙබ්සයිට් එක ලස්සනට හදාගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන මේ විදිහට පොඩි වැඩි කරාම මෙන්න මේ විදිහට ඒක වෙනවා. ඒ කියන්නේ මේකේ size එක කියන්නේ මේක තියෙන ඉඩමදි වුණා මේක පල්ලෑ මේකට එනවා. අපි දැන් මෙතනට මේ float එකෙන් කරන්නේ මේ කියන්නේ left right එකෙන් දෙන මේකක් තමයි. මෙතන මම left එකට මේක දුන්නාට පස්සේ ඔයා දන්නවා නිකන් අපි දුන්නාට පස්සේ මෙතන අපේ මේක පල්ලහැට ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ එයා මෙතන අඳුනගන්නේ මේක දුන්නාට පස්සේ මේ සම්පූර්ණ පේලියම ඒකට අදාළයි කියන්නේ. අපිට මෙතන float එක left එකට දුන්නාට පස්සේ එයා දැනගන්නවා මේක left එකට විතරයි මෙතන මේ ටිකට විතරයි අදාළ වෙන්නේ. ඊට පස්සේ මෙතන right එකේ right එකට මේක දුන්නාට පස්සේ එයා දන්නවා මෙතන මුකුත් නැහැ. ඒක නිසා මේක right එකට මෙතන යවන්න පුළුවන්. ඒක නිසා තමයි එයා මෙතනට මේක ගෙනල්ලා තියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාට ඕන නම් දැන් මෙතන මැදටත් එකක් දාගන්න. ඒ කියන්නේ මැදට දාගන්න කියන්නේ මෙතන දෙපැත්තේ තියෙද්දි ඔයාගේ බ්ලොග් එකක් වගේ හදනකොට බ්ලොග් එකේ මෙතන ඔයාගේ පෝස්ට් එක මෙතන දාලා ඊට පස්සේ මේ දෙපැත්තේ ඔයාට අවශ්‍ය වෙන දේවල් දාන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු කොහොමද කියලා. මෙතන මැදට දාගන්න කියලා. ඒකට මම පල්ලහැට ගිහිල්ලා ඩිවිෂන් එකක් ආපහු ඕපන් කරගන්නවා. මේ ඩිවිෂන් එක ඕපන් කරගෙන ඒකටත් මම ක්ලාස් එක ඇඩ් කරගන්නවා. ක්ලාස් එකට දාන සමානලකම දාලා දුකම දෙක ඇතුලේ මම ඒකට නම දාගන්නවා mid section කියලා. mid section කියලා මම දාගන්නවා. ඔයාට ඕන නමක් එකකට දාගන්න පුළුවන්. මම ලේස් කරනවා ඒ වගේ නම් දාගන්නේ. ඊට පස්සේ ඒකටත් මම කලින් විදිහට පැරග්‍රාෆ් එකක් දාගන්නවා. කලින් එකම දාගන්නවා. lesson division class එක මෙතන close කරගන්නවා. හරි ඊට පස්සේ දැන් මෙතන මම පටන් ගත්ත මේ class එක මම උඩට ගිහිල්ලා මෙතන CSS එකක් ලියනවා. mid නෑ. ඊට කලින් බලමු කොහොමද මේක display වෙන්නේ කියලා. ෆයිල් එක මම මෙතන save කරලා refresh කරලා ඔබ එනවා. ඔයාට මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඔබ දැන් මේක scroll මේ විදිහට කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට පේනවා මේක display වෙනවා. එකන අපි දැන් මේක හරියටම කරගෙන තිනවා. ඔයා මෙතන දෙපැත්තට තියෙනවා මේක හෝම් පේජ් එකේ ඔයාට බ්ලොග් එක මේකට දාගන්න පුළුවන් මේ විදිහට කරලා. ඊට පස්සේ බලමු ඔයාට ඕනේ නම් මෙන්න මෙතන ඔයා මෙතන ලියපු එක ඔයාගේ මෙතන බ්ලොග් එක ඔයා මොකක් හරි මෙතන ලියන එක ඔයාට මෙතන මේ දෙකෙන් යටට ලියා ගන්න ඕනේ. එතකොට අපි කරන්නේ මෙතන ආපහු අර මතන ඩිවිෂන් එකේ ක්ලාස් එකක් දීලා මෙතන ඕපන් කරගත්ත mid section කියන එකේ CSS වලට ගිහිල්ලා ඩොට් එකක් තියලා mid section ඒ මගේ ක්ලාස් එක මම මෙතන CSS lesson එකෙන් ඕපන් කරගන්නවා. ඊට මේ විදිහට ඕපන් කරලා ඔයාට ඕනේ මෙතන මේ දෙකේ තියෙන එක නෝවා දැන් මෙතන දෙපැත්තට ගියාට පස්සේ ආ දන්තුනනවා මෙතන මුකුත් නැහැ කියන එක. ඒක නිසා තමයි මේක මෙතනට එන්නේ. එතකොට ඔයා කරන්න ඕනේ මෙතන මෙයාගේ මෙතන float කියන එක cancel කරලා දාන්න. ඒක cancel කරගන්න ඔයා මෙතන CSS වලට ගිහලා mid section එකේ class එක මේ විදිහට open කරලා ඒකට ඔයා clear කියන tag එක type කරගන්න ඕනේ. clear කියන type එක add කරගෙන මේ විදිහට තිත් දෙක තියලා ඔයා left එකටයි right එකටයි දෙකෙන්ම ඒ
ෆ්ලෝට් එක කැන්සල් කරගන්න ඕන නිසා මම මෙතන බෝත් කියන මේ විදිහට ටයිප් කරගන්නවා. ඊට පස්සේ මේක මේ විදිහට සකලාරයෙන් මම මේක ඔටෝස් කරගෙන මේ ෆයිල් එක සේව් කරලා පෙන්නන්න මොකද වෙන්නේ කියලා. ඒතර ඔයාලට පේන මෙන්න මේ විදිහට මේකේ පල්ලෙහාට ගිහිල්ලා තියෙනවා. ඒ විදිහට ඔයාලට පුළුවන් එයාට ඕන විදිහට ඔයාගේ වෙබ්සයිට් එක මේ විදිහට ලස්සනට හදාගන්න. ඉතින් අපි අද කතා කරේ ෆ්ලෝටින් ගැන. අපි MPD එක කතා කරන් බලාපොරොත්තු වෙන පොසිෂන් ගැන. ඒකත් මේ හා සමානම දෙයක් තමයි. අපි අද වීඩියෝ එක කතා කරේ ෆ්ලෝටින් ගැන. ඒකේ ගොඩක් දේවල් ගැන අපි කතා කරා. ඒක ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා අපේ වෙබ්සයිට් හදනකොට. මේ වීඩියෝට අනිවාර්යෙන් ලයික් එකක් දාලා යන්න, යාළුවෝ ෂෙයා කරගන්න. අනිවාර්යෙන් වීඩියෝට ලයික් එකක් දාලා යන්න, කමෙන්ට් එකක් දාලා යන්න, අනිවාර්යෙන් channel එක subscribe කරන්න. අපි ආපහු තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.